හායි ළමයි, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අද ආදරණීය ගිෆ්ට් බොක්ස් එකක් පැක් කරන්න තමයි මේ හදන්නේ. ඉතින් එයා හරි ආදරෙන් මේ යවන ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරන්න කියලා කිව්වේ බියර් එකකුයි හැමෝම ආස පර්ෆියුම් එකකුයි ඒ වගේම එයාලගේ ආදරේ පිරුණු ආදරණීය මතකයන් පිරුණු මැජික් මග් එකකුයි රතු රෝස මලකුයි තවත් ආදරේ වැඩි වෙන්න චොක්ලට්ස් ටිකකුයි එකතු කරන්න කියලා කිව්වා. ඉතින් මේ නංගි මට දුන්නු දෙවෙනි ඕඩර් එක. ගිය අවුරුද්දෙත් මේ විදිහටම එයාගේ බර්ත්ඩේ එකට ගිෆ්ට් බොක්ස් එක හදාගත්තේ මට කියලා. ඉතින් thank you so much නංගි මාව මේ තරම් විශ්වාස කරලා මටම ආයෙත් ඕඩර් එක බාර දුන්නට. ඉතින් මං පුළුවන් පරිමයෙන් ලස්සනට ඔයාගේ ගිෆ්ට් බොක්ස් එක ඇරේන්ජ් කරලා දුන්නා. ඉතින් මං ගොඩක් ආදරේ. ඒ වගේම මේ නංගි කිව්වා එයාගේ ආදරේ වදන් ටිකක් එකතු කරලා එයා මට චිට් එකක් ලියලා තියන්න කිව්වා. ලියලා දෙන්න කියලා එයා එව්වා එයාගේ ආදරේ. ඉතින් ඒ චිට් එකත් එක්කලා ලස්සන ආදරයක් එකතු කරගෙන පුරවගෙන මේ ගිෆ්ට් බොක්ස් එක ඒ ආදරවන්තයා හොයාගෙන ගියා. ඉතින් බොහොම ස්තුතියි ආයෙත්. ඉතින් හරිම ආදරේ මං ඔයාලා හැමෝටම. මාව මේ තරම් විශ්වාස කරනවට ගොඩාක් ස්තුතියි. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් ඕනේ නම් 076 791 66 85 කියන WhatsApp number එකට මැසේජ් එකක් දෙන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකම් බයි..